අයිබෝවන් ගණන් ඉස්කෝලේ YouTube channel එකත් එක්ක එකතුලා ඉන්න සියලුම දෙනාට අද වීඩියෝ එකකින් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ගණිතය වගේම වෙනත් ඕනෑම විෂයක් උගන්වන ගුරු මහත්ම මාර්ණින් වෙනුවෙන් මේ දවස්වල ගොඩක් වෙලාවට online lesson එහෙම කරන හින්දා ඔයාලා ගොඩක් වෙලාවට උත්සාහ කරනවා PowerPoint presentation එකක් හදලා ආකර්ෂණීය විදියට දරුවන්ට මේ පාඩම අරන් යන්න අපි අද කතා කරමු ඒ වගේ PowerPoint presentation එකක් ලස්සනට හදාගන්නේ කොහොමද කියලා अलुत पवर्पॉइंट प्रेजेंटेशन अभी आरंभ करें इसलिए मैंने मैं राइट क्लिक कर ला न्यू किंग माइक्रोसॉफ्ट पवर्पॉइंट प्रेजेंटेशन के तौरन अंदर मैं अलुत पवर्पॉइंट प्रेजेंटेशन करें मम्मी को ओपन कर डबल क्लिक कर ला दें मैं अलुत प्रेजेंटेशन का ओपन एलाइए मैं इस न्यू स्लाइड की अलुत स्लाइड गना स्लाइड आप टोन दीवा टाइप करें अभी ඊට පස්සේ මම දැන් සාමාන්‍යයෙන් මෙතන සුපුරුදු විදියට ටයිප් කරගෙන ගියොත් එහෙම මාතෘකාව මෙතන ගහනවා අවශ්‍ය දේවල් ටික මෙතන ටයිප් කරනවා ඊට පස්සේ animation කරනවා එහෙම හැදුවොත් මේක එච්චර ආකර්ෂණීය presentation එකක් වෙන්නේ නැහනේ අපි කතා කරේ මුලින්ම ටිකක් දරුවන්ට ආකර්ෂණීය විදියට presentation එක හදමු කියලා එහෙනම් අපි එහෙම වෙන්න නම් ටිකක් ලස්සන image එහෙම දාන්න ඕනි මේකට presentation එකට අපි animation දාන්න ඕනි ලස්සනට कार्टून रूप वगे वेगत करोड़ धरवा पंतीक अभी योगे होयागन विधि पड़ा कथा करो मैं इस वेब ब्रोस वेब ब्रोस मेन मेहम सर्च कार्टून बैकग्राउंड के कार्टून बैकग्राउंड के सर्च कर पास वाले मेवागे गुड़ा कार्टून बैकग्राउंड मेतन अभी कैमरती कार्टून बैकग्राउंड डाउनलोड करना पड़वा मे विधि मैं लसन कार्टून बैकग्राउंड तोरगन पड़वा कार्टून बैकग्राउंड अभी मेन मे विधि प्रेजेंटेशन ट्रैक कर बैकग्राउंड तीर लसन प्रेजेंटेशन स्लाइड हदागना मैम पलवी स्लाइड तम हदागं मेतन मम पाड़ी मतृकावधाने मेक पसर दागन पड़वा इट पास मम्मी स्लाइड मतृकाव टाइप करें वाला अवश्य विधि मेक इंग्लिश सिंह हरी सिंहलिंग हरी मतृकाव टाइप करवा इट पास मे मतृकावट कलर्स तेवा इव वाला मेन मे विधि करें पड़वा कलर्स मारक रुड़वा इलाट सैज विनस्करा पड़वा फोन तो रुड़वा ये दीवा सामान्य बेसीक दीवा हिंद मैं कथाकरे डस्टिक वाला दिंद उन्हें मतृकाव दागत मन तामी एनिमेशन करे मैं इसलिए मैं अवश्य दीवा टाइप कर स्लाइड दागने इलाम स्लाइड न्यू स्लाइड की मैं इलाम स्लाइड इलाम स्लाइड मत इवेखर विषय करना टाइप कर मम्मी विषय करना टाइप करना वाला अवश्य विधि अदाल दीवा टाइप करके अन्न पड़वा मैं ये अटदे मुनाहरी तव कर मैं नोट अवश्य मुनाहरी करेंगे इवे मनोहर टाइप करके अरे वो दीवा मत इट पास एनिमेशन करोनी अब मेकदा एनिमेशन करते मम्मी कलर मीडस्कना बंटे मारकरला दिन मे विधि मत तव स्लाइड की पैक हदागन पुलवा वाल वाले पाड़ संपूर्ण मे दी स्लाइड की पैक हदागन दें मे समहार स्लाइड मत हिस्सा पड़ी लमेंगे पंती मेमगे स्लाइड कलर्स नतुम दिखो चुट्ट बोरी एम अभी मेकट लसन रूपटेमेंगत करें मम कली ब्रोस कार्टून गिफ्ट की सर्च कार्टून गिफ्ट की सर्च करा पास मत मेमगे लसन एनिमेशन तीन गिफ्ट डाउनलोड करवा अरे कली मम कार्टून बैकग्राउंड डाउनलोड करावा गेम मम मेम तर प्रसंटेशन ऐड कर कल मेन मे प्रसंटेशन दागना दें मे इमेज वाले पेन मे एनिमेशन मन दें मेक एनिमेशन दें वाले मेक एनिमेशन बला पुलवा मैं ये तब इमेज की पैक मे दी दागना अरे विधि हेट पाड़ गेलपेन विधि हेट मम्मी कमी वेस्ट दालपेट वो विधि हेट पाड़ गेलपेन विधि हेट वाला एनिमेशन तीन विधि हेट दाल मेमे हदागन पुलवा अरे अभी इट पास मेके स्लाइड एनिमेशन दिमुद इतकोटे लसन प्रेजेंटेशन पेन पुलवा हिंदे मे मतृकावट वे मैं एनिमेशन दिना मम्मी मतृकावट क्लिक कर लाने एनिमेशन की टबिगे अभी टोड़ना मेकट एनिमेशन तोरला दिन्न पुलवा मे मम तोरने सूचन वाट ओण तरह मेद मे को एनिमेशन तोरला दिन्न पुलवा मेकट इंट्रस्ट विद्या मे मतृकावा
ඊළඟට ඊළඟ ස්ලයිඩ් එකේ මම animation එකක් තෝරනවා මේකේ මට විෂය කරුණු එන්න ඕනි පිළිවෙලක් තියෙනවනේ ඒ පිළිවෙලට එක එක තෝරලා animation කරන්න මට ඉස්සෙල්ලා මාතෘකාව එන්න ඕනි එහෙනම් මම ඉස්සෙල්ලා මාතෘකාව select කරලා ඒකට animation එකක් දෙනවා ඊට පස්සේ මට ඊළඟ විෂය කරුණු ටික එන්න ඕනි එහෙනම් මම ඊට පස්සේ විෂය කරුණු ටික තෝරලා ඒකට animation එකක් දෙනවා ඔයාලට මේක අවශ්‍ය විදියට එන විදියට හදා ගන්න පුළුවන් animation එක හරි මේ විෂය කරුණු වෙන වෙනම එන්න ඕන නම් එහෙනම් ඒක ඔයාලට වෙන වෙනම දා ගන්න පුළුවන් මේක වෙන වෙනම ටයිප් කරා නම් අපිට වෙන වෙනම animation කරන්න පුළුවන් මේක අපි මොකක් හරි රූප සරණක් එහෙම දා ගන්න ඕන නම් ඒත් අපිට පුළුවන් ඒක auto shape වලින් අඳ ගන්න මම auto shape වලින් අඳලා පෙන්වන්න රූප සරණ මේ insert tab එකට ගිහිල්ලා insert tab එකෙන් auto shape කියන එක තේරුවට පස්සේ ගණන් පාඩම් වලදී අපි ගොඩක් වෙලාවට මෙන්න මේ auto shape අපිට තෝරන්න සිද්ධ වෙනවා ඊට පස්සේ දැන් මේ auto shape එක වෘතයක්නේ අපිට වෘතයක් අඳ ගන්න ඕන නම් මේක අපි line එකේ size එක ටිකක් වැඩි කරමු size එක වැඩි කරලා line එකට color එකක් දෙනවා අපි ඊට පස්සේ ඕනනම් ෆිල් කරන්න කලර් එකක් දෙනවා. ඒ වගේ අපිට මේ ඔටෝ ෂේප් වලින් මේ වගේ අඳ ගන්න පුළුවන්. අපිට ඝන වස්තු අඳ ගන්න ඕන නම් ඒකෙත් මේක තියෙනවා. ඝනකයක් අපිට අඳ ගන්න ඕන නම් මේ වගේ අඳ ගන්න පුළුවන්. ඒ වගේම කලර්ස් දෙන්නත් පුළුවන් අපි අර කලින් දුන්නා වගේම. හරි ඔය විදිහට අපිට අවශ්‍ය විදිහට ඉමේජ් එක අඳ ගන්නත් පුළුවන්. මේවටත් අපිට animation දෙන්න ඕන නම් අර කලින් කතා කරා වගේ animation tab එකෙන් අපිට අවශ්‍ය විදිහට animation එකක් හදා ගන්න පුළුවන්. අපිට පාඩම කරන්න අවශ්‍ය පිළිවෙලට මේ animation ටික දුන්නා නම් හරි. ඊට පස්සේ අපි මේ animation ටික කරලා ඉවර වුණාට පස්සේ මේ සියලුම slide ටික select කරන්න. ඔක්කොම animation ඉවර වුණාට පස්සේ ඊළඟට මේ transaction කියන tab එකට ගිහින් මෙන්න මෙතනින් එක එක slide එක මාරු වෙන්න පුළුවන් ක්‍රමයක් තෝරන්න පුළුවන්. එතකොට ඔයාට මේකත් අර ආකර්ශනීය විදියට presentation එක කරන්න පාවිච්චි කරන්න පුළුවන්. එතන ලස්සන animation තියෙනවා slide එකකින් slide එකකට මාරු වෙන විදියට හදන්න පුළුවන්. ගොඩක් animation තියෙනවා මේ animation වල අදලා බලන්න පිට වෙනස් විදිහ animation හදලා මේක තව ටිකක් ආකර්ශනීය විදියට හදාගන්න පුළුවන්. හරි දැන් අපේ slide show එක ඉවරයි. අපිට පාඩමට මේ slide show එක යොදා ගන්න පුළුවන්. zoom meeting එකක් නම් අපේ slide show එක දාලා screen share වලින් slide show එක දරුවන්ට පෙන්වන්න පුළුවන්. ඔය විදියට තමයි අපි slide show එකක් ලස්සනට හදාගන්නේ. අපි ඊළඟ video එකෙන් කතා කරමු මේ slide show එක කොහොමද අපි video එකක් හැටියට save කරගන්නේ කියලා. අපි voice එකත් record කරන ගමන් video එකක් හැටියට ලස්සනට හදාගන්නේ කොහොමද? ඊට පස්සේ ඒක YouTube එකට හරි upload කරන්නේ කොහොමද? ඒක අපි ඊළඟ video එකෙන් කතා කරමු. අපේ channel එකත් එක්ක ඉන්න දිගටම අපි මේ වගේ videos වලින් පාඩමක් කරන විදිය පිළිවෙලට ඔයාලට කියලා දෙනවා. හැමෝටම සුබ දවසක්.